ලෝකේ ගෙවන්න තියෙනවා නම් පවක්, පව හම්බ වෙනවාමයි. දැන් මගේ පන්සලේ ඉන්නවා අවසට ඔය අතුපතු ගාන්න එහෙම එනවා ගෑන් ළමෙක්. හරි අහිංසකයි. එයා යාළු වුණේ ගමේ ඉන්න නසරානිම කොල්ලා එක්ක. ඒක ටිකක් චණ්ඩි උණ තිබ්බ කොල්ලේ. යාළු වෙච්ච දවසේ මට ඇවිල්ලා කිව්වා ස්වාමීන් වහන්සේ මෙහෙමයි කියලා. මං කිව්වා හරියන්නේ නෑ ඕක අතෑරපන්. හොඳට සතුටින් ඉන්න ගැලපෙන කෙනෙක් හොයාගනි. නෑ ස්වාමීන් වහන්සේ ඒක තමයි හරියන්නේ කිව්වා. ඉතින් මටත් මොකෝ? මාත් සද්ද නැතුව හිටියා. පස්සේ දවසක එනවා පින්වත්නි හවස අතු ගන්න මේ නළල දිගට ලොකු ප්ලාස්ටරයක් දාලා. මං අහුවා මොකෝ බලන්නකෝ අරයා ගැහුවනේ ඔළුව පැලෙන්න කිව්වා. මං කෝ ඕකනේ මං කිව්වේ. අතෑරපන් ඕක හරියන්නේ නෑ පව් ගෙවන්න කසාද බඳින්න නෑ ස්වාමීන් වහන්සේ බැන්දට පස්සේ හරියයි කිව්වා. ඌවම බැන්දා. බැන්දට පස්සේ ගුටි කනවා. දවසක් මං පන්සලට ආපු වෙලාවක කිව්වා ඕක හරියන්නේ නෑ. ඕක ලිහාපන් දැන් බැන්ද අලුතනේ දරු මල්ලොත් නෑ. හොඳ මිනිහෙක් කසාද බැඳගෙන සතුටින් හිටපන්. අපි සසර කසාද බඳින්නේ පව් ගෙවන්න නෙමෙයි. ඒ පාර කිව්වා නෑ ස්වාමීන් වහන්සේ දරුවෙක් මල්ලෙක් හම්බෙච්ච දවසක හරියයි කිව්වා. දැන් ළමයි තුන්දෙනෙක් ඉන්නවා තාම ගුටි කනවා. ගෙවන්න තියෙනවා නම් පවක් පින්වත්නි ආයි ගෙවන්න ඕනේ. අපි කොච්චර කිව්වත් ඒකෙන් බේරිලා යන්න බෑ. ඒ නිසා බුදුහාමුදුරුවෝ කියනවා ලෝකේ දිහා ප්‍රඥාවෙන් දකින්න. අපිට විඳින්න සිද්ධ වෙන හැමදේම සසර අපි කරපු කර්මයක ප්‍රතිඵල විදිහට දැක්කහම පින්වත්නි අපිට ඒ දේවලදි හිත ගැටෙන්නේ නෑ. අපි බොහොම උපේක්ෂාවෙන් ඒ දිහා බලන්න පුරුදු වෙනවා. මේ දේවල් වලට නැවත නැවතත් මම ගැටුනොත් සසර මගේ දුකට පත් වෙනවා නේද කියන එක මං කල්පනා කරනවා.